thumbnail එක දැකලා කන්ෆියුස් වුණාද? කන්ෆියුස් වෙන්න දෙයක් නැහැ. මොකද මම මේකට හැකර් වරුන්ගේ යුද පිටිය කියන්නේ. වෙල්කම් ටු MrAchiYa. වීඩියෝ පටන් ගන්නකොට මම කිව්වා මේකත් හරියට යුද පිටියක් වගේ දෙයක් කියලා. මොකද මම මේකට එහෙම කියන්නේ. මේක යුද පිටියක් වගේ දෙයක් වුණාට මේකට කිසිම අහිතකර දෙයක් වෙන්නේ නැහැ. මේකට වෙන්නේ මෙන්න මේ වගේ ප්‍රොසෙස් එකක්. ලෝකේ පුරාම හැකර්ස් ලේවල් තමයි මේ සයිබර් සිකියුරිටි ෆීල්ඩ් එකට ගොඩක් කැමති අය ඇවිල්ලා මේ සයිට් එකේ තියෙන විවිධාකාරී තරඟ. ඉතින් මේ තරඟ වලට මෙයා ඇවිල්ලා සහභාගී වෙනවා. මේ සහභාගී වෙනකොට එක් ආකාරයේ කාලෙන් කාලයට වෙනස් වෙන විවිධාකාරී හැකින් චැලෙන්ජ් තමයි තියෙන්නේ. ඒ වගේම CTF චැලෙන්ජ්. ලෝකේ චැලෙන්ජස් ගොඩක් තියෙනවා. ඉතින් මේ චැලෙන්ජස් වලට මෙයා ඇවිල්ලා සහභාගී වෙනකොට කාර්ට කර මෙයාලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් අන්න ඒක තමයි මම මේකට යුද පිටියක් කිව්වේ. මොකද යුද පිටියකදීත් එන්නේ කරට කර සටන් කරන එක මේකෙදීත් ඒ හා සමානම දෙයක් තමයි වින් කරන අයට ගොඩක් ටැග් හිමත් මෙයාලා දෙනවා මේ සයිට් එකෙන්. ඒ වගේ මේ විස්තර ටික අහුවට පස්සේ ඔයාලට තේරෙනවා මේ සයිට් එක එසේ මෙසේ සයිට් එකක් නෙවෙයි, මේක ගොඩක් අමුතු જાතිය සයිට් එකක් කියලා. ඔව් ඔයා හරි. ඉතින් මම මෙච්චරලා මේ සයිට් එක ගැන කිව්වොත් ඔයාලට මේ සයිට් එක මොකක්ද කිව්වේ නෑ නේද? මේක තමයි hack the box. ඔව් නමින්ම තේරෙන්නේ නැති මේක එසේ මෙසේ සයිට් එකක් නෙමෙයි. මේකට ලොග් වෙන්න තියෙන වෙනස්ම විදියකට මේකට රෙජිස්ටර් වෙන ප්‍රොසෙස් එකක් මාරු අමුතු ප්‍රොසෙස් එකක්, මාරු ඇඩ්වාන්ස් ප්‍රොසෙස් එකක්. මොකද අපිට මේකට ලොග් වෙන්න තියෙන normal විදියට user password ගහන්නේ. මේක අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේ සයිට් එක හැක් කරන්න ඕනේ. මේ සයිට් එක හැක් කරලා මේ සයිට් එකේ තියෙන යම්කිසි කෝඩ් එකක්, මේකට අපි කියන්නේ invite code එකක් කියලා. මේ invite code අරගෙන තමයි මේ සයිට් එකට log වෙන්න වෙන්නේ. ඉතින් මේ හැම දෙයක්ම කරන්නේ කොහොමද කියලා අද අපි වීඩියෝ එකෙන් කතා කරනවා. ඒ දේවල් දැනගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඒ වගේම වීඩියෝට යන්න කලින් පුංචි දෙයක් මතක් කරන්න තියෙනවා. ඒ මොකද්ද? ඔයාලා තාමත් අපේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් දැම්ම පල්ලෙන් තියෙන red button එක click කරලා subscribe කරලා තියෙන. ඒ click කරාට පස්සේ notification bell එකත් ඒකත් all කරලා channel එකේ මේ වගේ ඉස්සරහට එන වටින content ඔයාලට miss නොවී නරඹන්න පුළුවන් වෙයි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right ඉතින් ඔයාලා මුලින්ම කැමති web browser එකක් open කරගන්න. ඉතින් මම මේකට use කරන්නේ Google Chrome කියන web browser එක. ඉතින් ඔයාලට මේකට කැමති inspect mode එක තියෙන. ඒ කියන්නේ මෙන්න මේ mode එක තියෙන කැමති web browser එකක් use කරන්න පුළුවන්. ඉතින් මම use කරන්නේ Google Chrome එක. ඉතින් ඔයාලට මේකට Firefox, Opera Mini, ඒක තමයි Microsoft New Edge browser එක මේ වගේ කැමති එකක් use කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේකට inspect mode එක තියෙන්න ඕනේ. නැත්නම් ඔයාලට පොඩි problem එකක් එන්න පුළුවන්. ඉස්සරහට continue කරගෙන යද්දී. ඉතින් අපි එහෙනම් බලමු මේක කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා මුලින්ම search කරන්නේ hack the box කියලා. hack the box කියලා search කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලන්න පුළුවන් www.hackthebox.eu කියලා site එකක්. ඉතින් ඔයාලා මේක open කරගන්න. ඊට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මුලින්ම අපිට normal site එකක විදිහට තමයි හැමදේම බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙතනදී අපිට උඩ බලා ගන්න පුළුවන් වෙනවා මේකේ top bar එකේ login සහ join now කියලා බටන් දෙකක්. ඉතින් ඔයාලා මෙතනදී join now කියන බටන් එක ක්ලික් කරගන්න. මම හිතන්නේ ඔයාලා මේ වීඩියෝ එක අලුතෙන්ම බලනවා නැත්නම් මේ hack the box කරන දැනගෙන ඔයාලා දන්නේ නැති හින්දා වෙන්න ඕන. මොකද ඔයාලට එහෙනම් login වෙන්න account එකක් තියෙන විදියක් නැහැ. ඉතින් ඒ නිසා ඔයාලා join now කියන එක ක්ලික් කරගන්න. ඉතින් මෙන්න මෙතනදී දැන් අපිට මේකේ challenge එක තියෙන්නේ මුලින්ම login වෙන්න. ඉතින් මෙයාලා මුලින්ම කියනවා invite challenge කියලා. ඒ කියන්නේ මේ අපි මේක challenge එක මෙයාලා දෙන complete කරලා තමයි මේකට log වෙන්න ඕන. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වෙනවා hack this page to get your invite code කියලා. කියන අපි මුලින්ම මේ hack the box කියන එකේ අපි ඉන්න page එක hack කරන්න ඕන. ඉතින් මේක අපි hack කරන්න මොනවත් තාම දන්නේ නැහැ. ඉතින් අපිට පුළුවන් need hints එක ගන්න පුළුවන් hint එකක් ගන්න. ඉතින් මෙතනදී ඔයාලා click here click කරලා hint එක ගන්න පුළුවන්. ඉතින් you crowd check the console කියන එක තමයි මෙයාලා කියන්නේ. ඒ කියන්නේ අපි මේකේ crowd එකේ console කියන එක check කරන්න ඕන. ඉතින් ඒක තමයි මම ඔයාලට ඉස්සෙල්ලා inspect mode එක අපිට අවශ්‍ය වෙනවා කියලා. ඉතින් ඔයාලා මේ web page එක උඩ right click කරගන්න. right click කරාට පස්සේ ඔයාලා මේ විදිහට බලන්න පුළුවන් inspect mode එක. ඉතින් Chrome එකේ නම් ඔයාලා මේක control shift L කියන එක click කරලා ඔයාලට ගන්න පුළුවන්. right. ඉතින් ඊට පස්සේ අපිට මේ විදිහට inspect mode එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට අපිට වෙබ්සයිට් එක මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම වෙබ්සයිට් එකට අදාළ ඩීටේල් ටික මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි මෙතන ඉන්නවා eliminates කියන ටැබ් එකේ තමයි මෙතන ඉන්නේ. ඔයාලා මෙතනදී යන්න ඕනේ console කියන ටැබ් එකට. console කියන එකට ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් this page load on entrusted java script file, see if you can print it කියලා. ඒ කියන්නේ මේ page එක අපි බලන්න ඕනේ JavaScript file වල තමයි අපිට මේක බලන්න කියලා මෙයාලා කියන්නේ. ඉතින් අපි බලමු JavaScript file එකේ මෙයාලා මොනවද බලන්න කියන්නේ කියලා. ඉතින් අපි යන්න ඕනේ ඔයාලා දැන නැති සාමාන්‍ය programming කරපු කෙනෙක් නම් අපි website එක හදනකොට HTML, CSS, JS මේ වගේ තියෙනවා එක programming language. ඉතින් අපි මේ programming language වලින් යන්න ඕනේ JavaScript කියන එකට. JavaScript කියන්නේ scripting language එකක්. ඉතින් මේ විතර අපිට යන්න පුළුවන්
source file වලට. ඉතින් source වලට ඊට පස්සේ සාමාන්‍ය JavaScript වල අපි use කරන්නේ පොදුවේ JS. ඉතින් මේ විදිහට අපිට JS folder එක බලා ගන්න පුළුවන්. JS folder ඉතින් ඊට පස්සේ අපිට මේ විදිහට files කීපයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී අපි යන්න ඕනේ මෙතන files දෙකක් තියෙන නිසා අපිට යන්න ඕනේ invite code එක ගන්න ඕනේ නිසා අපි යන්න ඕනේ මෙතනදී invite api.min js කියන එකට තමයි අපි යන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මේක කැමති විදිහට open කරගන්න. ඉතින් මේ විදිහට අපිට බලා ගියොත් අපිට මේක ලොකුවට පැහැදිලි බවක් නැති නිසා අපි මේක අලුත් tab එකකින් open කරගන්න කැමතියි. ඔයාලට මේකෙන් බලාගෙන යන්න පුළුවන්. ඉතින් මම මේක මේ විදිහට අලුත් tab එකකින් open කරගන්නම්. open new tab කියන click කළා. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් hint එකක් දීලා තියෙනවා functions. So log make invite code කියලා. ඊට පස්සේ ajax type post data type මේ වගේ අපිට ටිකක් දිග hint එකක් තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. හරි. මෙයාලා කියනවා console එකට log වෙලා make invite code කියන එක type කරන්න කියලා. ඉතින් අපි ඒක කරමු මුලින්ම. ඉතින් ඔයාලට මේ විදිහට තමයි spec mode එකෙන් ඇවිල්ලා තමයි console එකට log වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා වැරදිලා මේ page එක close කරගත්තා නම් මම ආයෙත් පෙන්නන්නම් කොහොමද අපි inspect mode එකට ගිහලා console එකට යන්නේ කියලා. ඉතින් ඔයාලා ආයෙත් මේක උඩ right click කරලා inspect කියන click කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන තියෙනවා console කියලා. console එකට ගියාට පස්සේ ඔයාලා මෙන්න මෙතන මේ icon එක click කරගන්න. මේ icon එක click කළා ඔයාලට පුළුවන් මේ console එකේ තියෙන මේ හැම data එකක්ම create කරගන්න. create කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ make invite code කියන එක type කරන්න. මෙයාලා කියන type කරන කියලා මේ hint එක වල පොඩ්ඩක් හොඳට බලුවොත් තේරෙනවා මෙයාලා මේක අපිට කියනවා hint එකක් දුන්නට කොහොමද කරන්න ඕන කියලා. ඉතින් මම මේ විදිහට මේක copy කරගන්නම්. copy කරගත්තට පස්සේ අපි මෙතන paste කරගමු. paste කරගන්නකොට ඔයාලා මෙන්න මේ වරහන් දෙක අනිවාර්යෙන් දෙන්න ඕන. ඔයාලා program එක කරපු එක නම් දන්නවා ඇති මෙන්න මේවා තියෙනවා කියලා. right ඊට පස්සේ ඔයාලා මෙතනදී enter කරගන්න. enter කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක පැහැදිලි මදි වගේ නම් ඔයාලට පුළුවන් මේක size එක පොඩ්ඩක් resize කරගන්න මේ විදිහට. ඉතින් මම මේ වගේ size එකකට ගන්නම්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මෙන්න මේක උඩ click කරගන්න එකපාරක්. right ඊට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. යම් කිසි තවත් code එකක් වගේ දෙයක් ආවා. හරි ඊට පස්සේ අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතනදී අපිට 아무තු දේවල් ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන අපිට තේරෙන්නේ භාෂාවක මෙන්න මේ වගේ දෙයක් තියෙනවා. මෙතන අපිට encrypted කියලා තවත් එකක් බලා ගන්න පුළුවන්. 13 කියලා මෙතන hint එකක් තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ hint එකේ මෙයා කියන්නේ අපිට මෙන්න මේක encrypt කරලා තමයි තියෙන්නේ. අපි මේක decrypt කර ගන්න ඕනේ මෙන්න මේ 13 කියන method එක use කළා කියලා. ඉතින් අපි යමු 13 කියන method එක use කරලා මේක ඉක්මනටම decrypt කරගන්න මේ encrypt කරලා තියෙන එක මෙයාලා. ඉතින් අපි මුලින්ම මෙන්න මේක copy කරගෙන ඉමු. right මම මේ විදිහට මේක copy කරගන්නවා. copy කරගෙන ඔයාලා මෙන්න මේ විදිහට new tab එකක් open කරගන්න. tab එක open කරගෙන ඔයාලා මෙතන search කරන්න rot13 කියලා. right ඊට පස්සේ enter එක දෙන්න. මම ඔයාලට බලන්න මේ rot13.com කියන site එකට යන්න පුළුවන්. direct ඔයාලට මේ site එකට යන්න පුළුවන්. ඉතින් අපිට පළවෙනි search result එක එන්නේ මේ site එකම තමයි. ඉතින් මම ඒ නිසා මේ site එක direct එන්නම්. ඊට පස්සේ ඔයාලට මේක paste කරගන්න. right ඊට පස්සේ අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ paste කරගත්තට පස්සේ ඊට පස්සේ මෙයා කියනවා in order to generate the invite code make post request එකක් යවන්න කියනවා මෙයාලා. ඉතින් මේ post request එක ගන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. ඉතින් මම එතනදී මම use කරන්නේ ලේසිම සහ සරලම ක්‍රමය. ඉතින් ඔයාලට මේක software වෙන මාර්ගෙන් use කරන්න පුළුවන් postman වගේ. නමුත් මම මේකට use කරන්නේ cmd කියන අපි හැමෝම දන්න මේ Windows එක pre-install වෙලා ඉන program එක තමයි command prompt කියන එක. ඉතින් අපි මුලින්ම command prompt එකට යමු. right මම දැන්ටමත් command prompt එක open කරලා තිබ්බේ. මම කීප වතාවක් මේක try කරා. හරි ඊට පස්සේ අපි මෙතනදී මුලින්ම type කරගන්න ඕන CrashU කියලා curl. ඊට පස්සේ අපි මෙතන space එකක් තියලා මෙන්න මේක type කරගෙන exposed කියලා type කරගන්න ඕන. ඔයාලා මේකට capital type කරගන්න සියරම post. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට වෙනදී hack the box කියන එකේ URL එක. ඔයාලා මේ URL එක copy කරගන්න. මම ඉදිරි URL එක copy කරගන්නම්. right ඊට පස්සේ අපි command prompt එක right command prompt එකට ඇවිල්ලා ඔයාලා මේක paste කරගන්න. paste කරගත්තට පස්සේ ඔයාලා ආයෙත් එන්න ඔයාලගේ web browser එකට ඇවිල්ලා ඔයාලා මෙන්න මේ අපි rot13 අර encrypt කරලා තිබ්බ මෙන්න මේ encrypt එක decrypt කරගත්ත website එකට එන්න ඇවිල්ලා එතන තියෙන අපි decrypt කරගත්ත අර අපිට තේරෙන භාෂාවකින් තිබ්බ දේ අපි decrypt කරානේ අපිට තේරෙන language එකට මේ තියෙන අන්න ඒක. ඉතින් ඔයාලා මෙන්න මේක copy කරගන්න ඕනේ. මෙන්න මේ මෙයාලා දීලා තියෙන path එක copy කරගන්න. copy කරගෙන
ඔයාලා ආයෙත් එන්නේ command prompt එකට. command prompt එකට ඇවිල්ලා මේක paste කරගන්න. paste කරගන්නකොට ඔයාලා මෙන්න මෙතන මෙන්න මේක close කරගන්න. right ඊට පස්සේ ඔයාලා මේක enter කරගන්න. enter කරගත්තට පස්සේ අපිට මේ විදිහට code එකක් generate වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මේක type කරලා enter කරගත්තට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී මේ අපිට message එකක් දෙනවා success මේ වගේ data type එක 1 කියලා. ඊට පස්සේ code එකක් දෙනවා. මේ code එක format එක මේකත් encode කරලා තමයි දෙන්නේ ඉස්සෙල්ලා විදිහට encode කරලා තමයි තියෙන්නේ. අපි මේක decrypt කරගන්න ඕන. ඉතින් මේක encrypt කරලා තියෙන්නේ base 64 කියන method එකකින්. ඉතින් අපි මේක base 64 වලින් decrypt කරගමු. ඉතින් මම මේ විදිහට මේක copy කරගන්නම්. control C click කරා. ඊට පස්සේ අපි ආයෙත් යන්න ඕන base 64 කියන method එකට ගිහිල්ලා මේක decrypt කරගන්න ඕන. ඉතින් මම මේ විදිහට base 64 original site එකට යන්නම්. ඊට පස්සේ මෙතනදී මේක paste කරගන්න. right ඊට පස්සේ paste කරගත්ත පස්සේ ඔයාලා මෙතන මේ decode කියන එක click කරගන්න. right ඊට පස්සේ අපිට අපේ invite code එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා මේ invite code එක copy කරගන්න. copy කරගෙන ගිහිල්ලා අපි බලමු හරිද කියලා අපේ invite code එක අපිට log වෙන දේද බලමු site එකට. ඊට පස්සේ මේ inspect mode එකෙන් back වෙන්න. back කළා මෙතනදී ඔයාලා paste කරගන්න මේ විදිහට invite code එක. ඉතින් මම ඔයාලට පෙන්නන්න අපේ අපි කලින් මම paste කරපු invite code එකයි මේකයි ඔයාලට පේන ඇති compare කරාම මෙතන අපිට බලන්න පුළුවන් වෙනවා RI කියලා. නමුත් අපේ අලුත් invite code එක ඊට වඩා සාපේක්ෂව වෙනස් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට යන මේ hack the box site එකේ හැම වෙලාවෙම මේ comment code invite code එක නෙමෙයි අපිට හම්බෙන්නේ. ඉතින් ඒ නිසා ඔයාලගේ invite code එක මේ invite code එක හරියන එකක් නෑ. ඒ නිසා ඔයාලා අනිවාර්යෙන් මේක try කරන්න. මොකද මේ site එකට log වුණාට පස්සේ ඇතුලේ තියෙන challenge ඊට වඩා ගොඩක් අමාරුයි. ගොඩක් hard ඒ නිසා මේ basic challenge එක ඔයාලා win කරගෙන ඇතුළට ගියොත් ඔයාලට ඇතුලේ තියෙන challenge ටික ඔක්කොම ඉස්සෙල් විදියටම complete කරගන්න පුළුවන් වෙයි. ඉතින් අපිට congratulations කියලා මේ අලක යනවා. කියන්නේ අපි හරියටම site එකට log වුණා. අපි basic ඒ tip method ටික ඔක්කොම use කරලා අපි site එකට log වුණා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට site එකට log වෙන්න ඇවිල්ලා මෙතන ඊට පස්සේ username password email දීලා ඔයාලට account එකක් create කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ profile එකේ යාළුවොත් එක්ක challenge කර ඕන විදිහට ඔයාලට මේ hacking challenge win කරගෙන ඉස්සරහට මේකේ continue කරගෙන යන්න පුළුවන්. මම හිතන්නේ ඔයාලට කතා කරපු topic එක ගැන සමහර දේවල් දැනගෙන ඉන්නේ එහෙම නැත්නම් මේකේ සම්පූර්ණ මට වඩා දේවල් දන්නවා ඇති. ඒ හැම දෙයක්ම කතා කරමු මේ පල්ලෙහා දෙන comment section එකේ. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, channel එක subscribe කරන්න. ඉස්සරහට මේ වගේ වීඩියෝස් ඔයාලා කැමති දේවල් තියෙනවා පල්ලෙහා තියෙන comment section එකේ මේකෙන් request කරන්න පුළුවන් ඔයාලට මොනවද ඉස්සරහට එන වීඩියෝ කියලා. වීඩියෝ එක නේද යාළුවන්ට දැනගන්න නිකන් share කරන්න. අලුත් වීඩියෝ හැම ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා. මම MrAchiYa good luck bye.